ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ කෝලර් ඇප්ලිකේෂන් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ කෝලර් ඇප්ලිකේෂන් එක කියලා කිව්වනම් ඔයාලගේ Android mobile එකේ ඔයාලන් download කරලා තිබ්බට පස්සේ ඔයාලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඔයාලන්ට කෝලර් එකෙන් කෝල් කරනකොට එයාලගේ හැම ඩීටේල්ස්ම දෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලන්ට ඒල කෝලර් කෝල් අරන් කරදර කරනවා නම් එයාලගේ නම්බර හැම බ්ලොක් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සුපිරිම ඇප්ලිකේෂන් එකක් වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. එතකොට මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්න කියලා හැම දේවල්ම දෙන ගන්න පුළුවන්. YouTube channel එක ඔයාලා අලුතෙන් බලනවා නම් subscribe කරගන්න. ඒ වගේම bell button එකකේ ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන්න අලුත් videos එකම notification එක. මේ application එකේ link එක බලනවා වීඩියෝ එකට පල්ලෙහා description දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළුවෝ share කරන්න. Facebook page එක like කරලා නැත්නම් like කරගන්න. මේ application එකේ link එක බලනවා වීඩියෝ ටුඩින් දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට බලනවා වීඩියෝ ටුඩින් තියෙයි. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළුවෝ share කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඕපන් කරපුවට පස්සේ ඔයාලන්ට ඒවල get start කියලා තියෙයි. ඒක ක්ලික් කරලා ගන්න. ඊට පස්සේ settings එකේ ඔයාලන්ට ඒවල බටන් එකක් on කරන්න තියෙයි. ඒක on කරා ගන්න. ඒක demo එක පෙන්නනවා. ඒ විදිහට ඒවල on කරා ගන්න. on කරපුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි icon එක එන්නේ. ඔයාලන් back ආපුවට පස්සේ හරි දැන් මේකේ බලනවා ඔයාලන්ට ඒවිලා ඉස්සලම දීලා තියෙන dial pad. dial pad කියන ඔයාලන්ට ඒවල මේකෙන්ම call ගන්න පුළුවන් විදිහට dial pad දීලා තියෙනවා. හරි මේකෙන් ඔයාලන් call ගන්නකොට හැම දේවලම ඔයාලන්ට ඒ call ගන්න කට්ටියගේ හැම දේවලම දැනගන්න පුළුවන්. ඒ වගේම එන call උත් මේකෙම save වෙනවා. ඊට ඔයාලට හැමදේම දැනගන්න පුළුවන්. අනිත් එක බලනවා ඔයාලගේ contract එක හැම මෙන්න මේ හරියට එනවා. ඒ වගේම බලනවා call screen. call screen කියලා කියවනවා ඔයාලට එවිලා එන calls හැම screen හැම ඔයාලට එවිලා set කරා ගන්න පුළුවන්. මේක එවිලා latest ඒ වගේම popular කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඕනම call screen එකක් එවිලා මේකෙන් එවිලා set කරා ගන්න පුළුවන්. හරි. ඉතින් අනිත් එක බලනවා call block. call block කියන සාමාන්‍ය එවිලා ඔයාලට එවිලා කෝලර් එක්කෙනෙක් call අරන් හැම වෙලාවෙම කරදර කරනවා නම් ඒ කට්ටිය එවිලා මේකෙන් එවිලා block කරා ගන්න පුළුවන්. ඉතින් එන්නේ මේ විදිහට සුපිරිම ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට මේ ටික ඔක්කොම මේ ඇප්ලිකේෂන් එක කරා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා enable කරපුවට පස්සේ මෙන්න මේ විදිහට බලනවා show caller කියලා enable කියලා ඔයාලට enable කියලා තියෙන notification. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒවල show වෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් ගොඩක්ම වැදගත් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති වුණොත් like එකක් දෙන්න, share එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්න.